කාන්තාවක් මුලින්ම තමුන්ට බබෙක් ලැබෙන්න ඉන්නවා කියලා දැනගන්නේ මුලින්ම තමුන්ට මේ බබෙක් ලැබෙන්නෝ දෝයි කියලා සැකයක් මතු කරගන්නේ තමුන්ගේ මේ උසප් චක්‍රය නියමිත දිනයට උනේ නැත්තම් තමයි. ඒ කිව්වේ ප්‍රමාද නම්. තවත් සරලව කියනවා නම් කාන්තාවන්ගේ මේ උසප් චක්‍රය සාමාන්‍ය දවස් 28කට සැරයක් වගේ වෙන්නේ. නමුත් සමහරුන්ගේ මේක දවස් 21ත් 35ත් අතර වගේ කාල පරිච්ඡේදය තුල නිසි පරතරයකින් සිද්ධ වෙන්න පුළුවන්. ඒ කිව්වේ කලින් මාසෙක උසප් වෙලා හරියටම දවස් 28කින් තමයි ආයෙත් උසප් වීම සිද්ධ වෙන්නේ. අන්නේ නියමිත දිනයට නොවුනොත් තමයි ඔයාට ඉඟියක් ලැබෙන්නේ. බබෙක් ලැබෙන්නේද මන්ද කියන එක. ඉතින් එහෙම හිතුනට පස්සේ ඔයාට ගර්භණී භාවය අඳුනගන්න කරන්න පුළුවන් පරීක්ෂණ 3ක් ගැන තමයි අද මම කියලා දෙන්න යන්නේ. ඉතින් පළවෙනි එක තමයි මේ මුත්‍ර සාම්පල පරීක්ෂාව. කොහොමද මේ මුත්‍ර සාම්පලයක් අරගෙන ප්‍රෙග්නන්ට් වෙලාද කියලා බලන්න. මෙහෙමයි. කාන්තාවක් ගැප් අරගෙන කලලයක් වර්ධනය වෙන්න ගත්තම මේ ගර්භාෂ බිත්තිය මත කලල බන්දේ එහෙම නැත්නම් මේ ප්ලැසෙන්ටා කියලා එකක් හදා ගන්නවා. ඒකෙන් කරන්නේ මේ ළමයා අම්මා අතරේ මේ සම්බන්ධයක් ඇති කරලා ළමයාට පෝෂණය ලබා දීම. අන්නේ කලල බන්දේ මගින් HCG එහෙමත් නැත්නම් human chorionic gonadotropin කියලා හෝමෝනයක් ස්‍රාවය කරනවා සති 16ක් විතර යනකම්. අන්නේ හෝමෝනය ඔයාගේ මුත්‍රවල දිය වෙලා බහිස්රාවී වෙනවද කියලා බලන එක තමයි මේ පරීක්ෂණයෙන් සිද්ධ කරන්නේ. මේ පරීක්ෂණය කරන එක නම් ඉතාමත් පහසුයි. ඔයාට ගෙදර ඉඳන් උනත් මේ පරීක්ෂණය සිද්ධ කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය වෙන්නේ pregnancy test strip එහෙමත් නැත්නම් SCG strip එකක් මේ ෆාමසි එකකින් මිලදී අරගෙන මේ මුත්‍ර සාම්පල් එක ගිල්වලා විනාඩි 3ක් 5ක් අතර කාලයක් තියෙන්නරලා පරීක්ෂා කරන එක විතරයි. ඉතින් මේ පැටියේ රතු පාටේ දෙකක් තියෙනවා හරහාට. නමුත් ඇහැට නම් පේන්නේ නැහැ. මේ මුත්‍ර සාම්පලේ ගිල්වලා තියලා අරගෙන බැලුවම තමයි මේ රතු පාට පටි පේන්න ගන්නේ. පටි දෙකම පැහැදිලිව පේනවා නම් තමුන් ප්‍රෙග්නන්ට් පොසිටිව්. නමුත් එක පටයක් විතර නම් මතුවලා තියෙන්නේ. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. කෙනෙක් ඇහුවොත් ඇයි එක පටයක් පේන්නේ කියලා. සාමාන්‍යයෙන් ශරීරයේ HCG හෝමෝන් අගයක් තියෙනවා. අන්න ඒක තමයි හේතුව. පරීක්ෂණයෙන් පොසිටිව් නම් පේන විදිය මම මේ රූප සටහනේ එකතු කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒක හොඳින්ම නිරීක්ෂණය කරලා බලන්න. මේ පරීක්ෂණය ගෙදර කරන්න බලාපොරොත්තු වෙන අයට දැනගන්න ඕන කරුණු වගේක් තියෙනවා. ඒ මේකට ප්‍රමාණවත් පරිදි මුත්‍ර සල්පයක් තිබ්බම හොඳටම ඇති. මොකද මේ මුත්‍රපටය ගිල්වන්න පොඩි කුප්පියකට මුත්‍ර එකතු කරගන්න ඕන. මේ සඳහා මුත්‍ර සාම්පලය උදේ නැගිට්ට ගමන්ම කලින් ගත්තු සාම්පලයක් නම් මේ පරීක්ෂණය වඩාත් සාර්ථකයි. මොකද රාත්‍රී කාලයේ පැය 8ක් විතර මුත්‍ර සාන්ද්‍රණය වෙලා තියෙන නිසා මේ HCG මට්ටම පොඩ්ඩක් අඩු වෙන්න පුළුවන්. ඒක නිසා මේ පරීක්ෂණයට යම්කිසි දෝෂයක් සිද්ධ වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ කිව්ව පරීක්ෂණය පොසිටිව් වෙන්න කලල බන්ධයක් ඇති වෙලා දින 12ක් 14ක් පමණ වගේ කාලයක් ගත වෙනවා. දෙවෙනි ක්‍රමය තමයි මේ රුධිර සාම්පල පරීක්ෂාව. මේකෙන් ඉක්මනින්ම ප්‍රතිඵල දැනගන්න පුළුවන්. මේකෙදි කරන්නේ රුධිර සාම්පලයක් අරගෙන ඒ රුධිර සාම්පලයේ තියෙන සීරම් බීටා HCG මට්ටම හොයන එක. අපි මුත්‍රවල බලපු එකම තමයි හොයන්නේ රුධිරයේ තියෙනවද කියලා. මේ ක්‍රමයේ වාසිය ගත්තම කලල බන්ධයක් ඇති වෙලා දවස් 11කටත් වඩා අඩු කාලයකදී අපිට මේක පොසිටිව්ද කියලා දැනගන්න පුළුවන් වීමේ හැකියාවක් මේ පරීක්ෂණයේ සතු වෙනවා. නමුත් මේ පරීක්ෂා කරලා බලලා පරීක්ෂණය පොසිටිව් නම් මේ වෙද්දී කලලය තැම්පත් වෙලත් ඉවරයි කියන එක හොඳට මතක තියාගන්න. මොකද මේක පොසිටිව් වෙලා කියලා දැනගත්තු ගමන් ප්‍රොස්ටින 2 වගේ පෙති භාවිතා කරා කියලා මේ ප්‍රශ්نين ඔයාලට ගැලවීමේ හැකියාවක් නැහැ. ඉතින් තුන්වෙනි ක්‍රමය තමයි මේ අතිධ්වනි තරංග පරිලෝකන ප්‍රතිබිම්බ පරීක්ෂණය. එහෙම නැත්නම් සරලව කිව්වොත් ultrasound scan. මේකෙදි කරන්නේ අතිධ්වනි තරංග මාලාවක් යවලා ගර්භාෂය ඇතුළට ඒ මගින් හොයාගන්න පුළුවන් ඔයා ගැබ් අරගෙනද කියලා. ඉතින් මේක කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. අංක 1 තමයි යෝනි මාර්ගයට ඇතුළු කරන සම්ප්‍රේෂක උපකරණයක්. අනිත් ක්‍රමය තමයි උදරය මත සම්ප්‍රේෂක උපකරණ තැබීම වගේ. ඉතින් මේ පළවෙනි එකේදී කරන්නේ දිග සම්ප්‍රේෂක උපකරණයක් අරගෙන ඒක ඔයාගේ යෝනි මාර්ගයට ඇතුළත් කරන එක. ඉතින් පහළ පින්තූරේ දක්වලා තියෙනවා මේක කොහොමද කරන්න කියලා. ඉතින් මේක කාන්තාවගේ අන්තිමට ඔසප්පු දිනේ ඉඳන් සති 5කට පස්සේ තමයි ඔයාට හරියටම දැනගන්න පුළුවන් වෙන්නේ ඔයා ගැබ් අරගෙනද නැද්ද කියලා. ඉතින් ඊට කලින් නම් මේ ක්‍රමයෙන් කියන්න බෑ. ඉතින් අනිත් ක්‍රමය තමයි උදරය මත සම්ප්‍රේෂක උපකරණ තැබීම වගේ. මේකෙදි කරන්නේ සම්ප්‍රේෂක ජෙලි ආලේප කරලා ප්‍රෝබ් එක ඔයාගේ බඩ උඩින් තියලා මේ ගර්භාෂය පරීක්ෂා කරලා බලන එක. නමුත් මේ පරීක්ෂණය මගින් කාන්තාවක් ගැබ් අරගෙනද කියලා හරියටම දැනගන්න පුළුවන් අන්තිමට ඔසප් වෙච්ච දිනේ ඉඳන් සති 6කට පස්සේ තමයි. ඒ කිව්වේ උඩ ක්‍රමයටත් වඩා සතියක් ගියාම තමයි.
ඉතින් මං හිතනවා ඔයාලා මේ දේවල් ගැන දැනුවත් වෙලා ඉන්න එක ඉතාම වටිනවා කියලා. ඉතින් අපේ health tips YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා.